ලෝක වෙළඳ පොළේ බොර තෙල් මිලෙහි සුළු අඩුවීමක් දක්නට ලැබෙන බව නවතම විදෙස් මාධ්‍ය වාර්තා පවසනවා. ඒ අනුව ජාත්‍යන්තර වෙළඳ පොළේ බ්‍රෙන්ට් වර්ගයේ බොර තෙල් බැරල එක මිල $76.1 ලෙස දැක්වුණු අතර WTI වර්ගයේ බොර තෙල් බැරල එක මිල සටහන් වූයේ $71.41 ලෙසයි. මේ අතර ශ්‍රී ලංකාවේ ආර්ථික ක්ෂේත්‍රයට සහ රුපියලේ අගයට අදාළ සුවිශේෂී තොරතුරක් ද වාර්තා වෙනවා. වසරේ මේ දක්වා කාලය තුළ ඇමරිකානු ඩොලරයට සාපේක්ෂව ශ්‍රී ලංකා රුපියල 7.9%කින් අවප්‍රමාණය වී ඇති බවයි ශ්‍රී ලංකා මහ බැංකුවේ නවතම වාර්තාවක දැක්වෙන්නේ. ලෝක වෙළඳ පොළේ තෙල් මිල පහළ යාම සහ දේශීය වශයෙන් රුපියල අවප්‍රමාණය වීම ඉදිරි කාල සීමාවේදී මෙරට ආර්ථිකයට කෙසේ බලපානු ඇතිද යන්න පිළිබඳව ආර්ථික විශ්ලේෂකයින් දැඩි අවධානයකින් පසු වෙනවා. දේශීය සහ විදේශීය ආර්ථික ක්ෂේත්‍රයේ සිදුවන මෙවැනි සුවිශේෂී වෙනස්කම් පිළිබඳ තොරතුරු සැණකින් ඔබ වෙත රැගෙන ඒමට අප සූදානම්. මොවුන් පුවත් එසැනින් දැනගැනීම සඳහා Next Voice අපේ YouTube නාලිකාව සබ්ස්ක්‍රයිබ් කර තබා ගන්න.